හැමෝම සාදරයෙන් පිළිගන්නවා TC Teddy channel එකට. අද බලමු අපි කොහොමද ක්‍රෑෂ් ගේම් එක ගහලා හරියට වින් එකක් ගන්න කියලා. වැඩි කරත් නැතුව වීඩියෝ එකට යමු. මුලින්ම මම බෙට් එක ප්ලේස් කරන්න පටන් ගන්නේ 10 බෙට් දෙකකින්. ඔයාලගේ තියෙන බැලන්ස් එක ගන්න අනුව ඔයාලා බෙට් එක හදාගන්න. මම මුලින්ම මේ විදිහට 10 බෙට් දෙකක් හදනවා. අපි බලමු ගයිස් කොහොමද ට්‍රික්ස් එක කරන්නේ කියලා. අද ට්‍රික්ස් එක තමයි දෙකට අඩුවෙන් ක්‍රෑෂ් වෙන්න ඕන ඕඩ් දෙකක්. එතනින් පස්සේ අපි තුන්වෙනි යන ඕඩ් එකට තමයි බෙට් එක ප්ලේස් කරන්නේ. අපි බලමු ඕඩ් එකක් එනකන් කොහොමද ඕඩ් එකක් එන්නේ කියලා. ඔයාලා හොඳට බලන් ඉන්න වීඩියෝ එක දිහා චැනල් එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. මොකද අලුත් වීඩියෝ එකක් දැම්මම ඔයාලට අපි හරහා ජොයින් වෙලා කොහොමද මේ ගේම් එක ප්ලේ කරන්නේ හරියට වින් එකක් ගන්න කොහොමද කියලා දැනගන්න පුළුවන්. අපි බලමු එහෙනම් කොහොමද ට්‍රික්ස් එක වෙන්නේ කියලා. මුලින්ම ඔයාලා දෙකට අඩුවෙන් ක්‍රෑෂ් වෙන රවුන්ඩ් එකක් හොඳට බලා ගන්න ඕනේ. බැලුවට පස්සේ තුන්වෙනි රවුන්ඩ් එකේ ඉඳලා තමයි බෙට් එක ප්ලේස් කරන්නේ. මං දාන විදිහ කියා දෙන්න. අපි බලමු බෙට් එකක් එනකන්. බලමු රවුන්ඩ් එක චෙක් කරලා එකපාරම මේකට දාන්න හොඳ නෑ බෙට් එක. මොකද මේ ගේම් එක දිහා පොඩ්ඩක් බලන් ඉන්න ඕනේ කොහොමද රන් වෙන්නේ කියලා. බලමු රවුන්ඩ් එකක් එනකන් අපි ඉමු ටිකක් වෙලා අනිවාර්යෙන් ගේමක් ගහන්න පුළුවන්. අද ගෙනලා තියෙන්නේ අපි ක්‍රෑෂ් ගේම් එකෙන් කොහොමද වින් එකක් ගන්න කියලා. මේක ඕනම සයිට් එකක ක්‍රෑෂ් ගේම් එකට වැඩ. 888 ස්ටාර්ස්, මෙල්බෙට්, 1S bet, 22 bet, DB bet ඕනම එකකට වැඩ. අපි බලමු එහෙනම් කොහොමද කරන්න කියලා. අද වීඩියෝ එකේ මම ඔයාලට ට්‍රික්ස් දෙකක් කියා දෙනවා. දෙවෙනි එක තමයි 10න් උඩ රවුන්ඩ් එකක් ගියාට පස්සේ එතනින් එහා පැත්තේ යන දෙකේ ඔඩ් එක කොහොමද අල්ලගන්නේ කියලා. ඒ කියන්නේ 10ට වැඩිය ලොකු ඔඩ් එකක් ගියාට පස්සේ එතනින් එහා කියන්නේ දෙවෙනි එකේ හරි තුන්වෙනි එකේ අනිවාර්යයෙන්ම තව ඔඩ් එකක් යනවා දෙකෙන් උඩ. ඒ දෙකෙන් උඩ ඔඩ් එක කොහොමද අල්ලගන්නේ කියලා. ඒක අපි ක්‍රෑෂ් අවුට් එක ගන්න දෙකෙන්. අපි ඒකත් බලමු කොහොමද කරන්න කියලා. අපි අද ට්‍රික්ස් දෙකම වීඩියෝ එකකින් ඔයාලට පැහැදිලි කරලා දෙනවා. බලමු කොහොමද කරන්න කියලා. ගයිස් ඔයාලත් මේ තව වීඩියෝ එකේ පොඩි දෙයක් කියන්න තියෙනවා. අපි කෝල් එකෙන් ඇකවුන්ට් අප් කරනවා. ඒ කියන්නේ ඕනම සයිට් එක WhatsApp video call එකක් අරන් ස්ක්‍රීන් එක ෂෙයා කරන්න තියෙනවා ඔයාලට අපිට. ඊට පස්සේ අපි කෝල් එකෙන් ඔය ඇකවුන්ට් එක අප් කරනවා. ඒ කියන්නේ ඔයාලගේ ඇකවුන්ට් එක අපි ගන්න නෑ. ඔයාලගේ ෆෝන් එකේ තියෙද්දිම අපි වීඩියෝ කෝල් එකක් අරන් ස්ක්‍රීන් එක ෂෙයා කරලා අපි මේ ඇකවුන්ට් එක අප් කරලා දෙනවා. ආවම බැලන්ස් එක ඔයාලගේ තියෙන්න ඕන 2500ට වැඩිය. අපි සාමාන්‍යයෙන් ලොකු ඇකවුන්ට් තියෙනවා නම් ලොකු ගානකට දවසකට වින් එක කරන්න පුළුවන්. ඒ කියන්නේ ඇකවුන්ට් එකේ 20000 30000 50000 ලක්ෂය ලක්ෂ දෙක 10 ඔය වගේ ලොකු බැලන්ස් තියෙනවා නම් ඔයාලට දවසකට ලොකු වින් එකකට යන්න පුළුවන්. ඒකටත් කැමති කට්ටිය ඉන්නවා මට මැසේජ් එකක් දාලා වැඩි විස්තර දැනගන්න පුළුවන්. එහෙනම් ඒකට කැමති කට්ටිය ඉන්නවනම් ඒකට මට මැසේජ් එකක් දාන්න පල්ලෙහාම මම නම්බරේ දාලා තියන්නම්. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔන්න ගයිස් මේ රවුන්ඩ් එක පහයි හැටතුනෙන් ක්‍රෑෂ් වුණේ. අපිට ඒක ගන්නත් බෑ. මොකද මේ ට්‍රික්ස් දෙකේම ගිය විදියට නම් ලොස් දෙයක් යන්න ඕන. නැත්නම් අනිත් එක 10න් වැඩිය රවුන්ඩ් එකක් යන්න ඕන උඩ. අපි එනකම් බලන් ඉමු. මොකද මේ කලබල වෙලා ප්ලේ කරන්න බෑ. හරියටම රවුන්ඩ් එකක් යනකම් අපි බලන් ඉන්න ඕන. මේ විදියට කරාම ගයිස් ඔයාලට දවසට බෙට් මේ වගේ බෙට් පහක් විතර බලලා සාමාන්‍යයෙන් පැයක් විතර අතරතුර හොඳ බෙට් පහක් විතර බලලා ඔයාලට හොඳ ගේමක් ගහ ගන්න පුළුවන්. මොකද හැම එකටම දාන්න ඕනේ නෑ. ඔයාලා බැලන්ස් එකෙන් සාමාන්‍යයෙන් ඔයාලට හිතෙන ගානක් දාගෙන ප්ලේ කර ගන්න පුළුවන්. ඔන්න ගයිස් ලොස් දෙයක්ම ගියා. මං තුන්වෙනි එකට 1000 බෙට් දෙකක් ප්ලේස් කරනවා මේ විදියට. ඔයාලගේ බැලන්ස් එක තියෙන ගාන අනුව ඔයාලා හදා ගන්න ඕනේ. 2500ක් වගේ තියෙන කෙනා පනහ නෙවෙයි සෝරි 100 දෙයක් පටන් ගන්න. ඔන්න ගයිස් ඒක ලොස් වුණා. අපි ලොස් වුණාට පස්සේ කරන්නේ එතනින් එහා පැත්තේ රවුන්ඩ් එක ඩබල් කරලා බෙට් එක ප්ලේස් කරනවා. ඔන්න මං මේකත් දාලා තියෙන්නේ. අපි බලමු ඊළඟ රවුන්ඩ් එක කොහොමද යන්නේ කියලා. අපි කෑෂ් අවුට් කරන්නේ දෙකෙන්. ඔයාලා ඔටෝ බෙට් දාලා තියාගන්න ඕනේ, ඒත් හොඳයි. මම මේ විදිහට එකක් හැත්තෑවෙන් ගැලවුවා, අනිත් එක දෙකයි විස්සෙන් විතර ගැලවුවා. ඔන්න ගයිස් අපි ඒකත් වින්. මොකද මං කිව්වේ ඔටෝ බෙට් දාලා තියාගත්තා නම් හරියටම ඔයාලට දෙකෙන් එනවා. මං ඔටෝ බෙට් දාලා නැති නිසා තමයි එකක් හැත්තෑවෙන් අනිත් එක දෙකයි විස්සෙන් විතර ගත්තේ. ඔන්න ගයිස් ඒ රවුන්ඩ් එකත් වින්. ඒ කියන්නේ මං කිව්වේ දෙකට අඩුවෙන් ක්‍රෑෂ් වෙන දෙකක් බලලා මේ තුන්වෙනි එකේ ඉඳලා බෙට් එක ප්ලේස් කරන්න ඕන. ඒකත් වින්. අපි බලමු දැන් අනිත් ට්‍රික්ස් එක කරන්න රවුන්ඩ් එකක් යයිද කියලා. ඒ කියන්නේ 10න් උඩ රවුන්ඩ් එකක් ගියාට පස්සේ එතනින් පස්සේ යන දෙකේ ඕඩ් එක කොහොමද ගල්ලන්නේ කියලා. මේ රවුන්ඩ් එක ගියෙත් නෑ, මේකත් 6 ගානකට ගියා. අපි පොඩ්ඩක් බලමු තව රවුන්ඩ් එකක් එනකන් ඉමු. ඔයාලත් කෝල් එකෙන් ඇකවුන්ට් අප් කරගන්න කට්ටිය ඉන්නවනම් මට මැසේජ් එකක් දාන්න. අනිවාර්යෙන් ඔයාලගේ ඇකවුන්ට් එක අප් කරගන්න පුළුවන් ලොකු ගානකට. ලොකු බැලන්ස් තියෙන කට්ටිය නම් ලොකු ගේමක් ගහ ගන්න පුළුවන් දවසකට. මොකද 50000ක් ලක්ෂයක් ඇකවුන්ට් එකේ තියෙනවා කියන්නේ ඔයාලට දවසකට විසිදහයි තිස්දහයි හොඳ වින් එකකට යන්න පුළුවන්. ඒ කට්ටියත් මට මැසේජ් එකක් දාන්න අපිත් එක්ක ජොයින් වෙලා ගේමක් ගහ ගන්න පුළුවන්. තව දෙයක් කියන්න තියෙනවා ගයිස්. අපේ ප්‍රොමෝ කෝඩ් එකෙන් ඔයාලා ඇකවුන්ට් හැදුවොත් ඔයාලා පළවෙනි ඇකවුන්ට් එකට දාන ඩිපොසිට් එකෙන් අපි ඔයාලට සාමාන්‍යයෙන් කොහොමත් ඇකවුන්ට් එකක් හදලා ඔයාලා දාද්දි ඔයාලට බෝනස් එකක් හම්බ වෙනවා. අපි ඒ බෝනස් එකට අමතරව අපි 500 ගානේ ෆ්‍රී ඩිපොසිට් එකක් දිනා ගන්න පුළුවන් අපේ ප්‍රොමෝ කෝඩ් එකෙන් ඇකවුන්ට් හදන කට්ටිය. මං පල්ලෙන් දාලා තියන්නම් රෙජිස්ටර් වෙන ලින්ක් එකයි ප්‍රොමෝ කෝඩ් එකයි දෙක. ඔයාලා ඒකෙන් ඇකවුන්ට් එකක් හදලා ප්‍රොමෝ කෝඩ් එක ටයිප් කරපු තැන මට ෆොටෝ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා එවන්න ඕන ඇකවුන්ට් එක හැදුවා කියලා. ඔයාලා කොලා මේ ඩිපොසිට් එකක් දාගන්න ඕන සාමාන්‍යයෙන් 500ට වැඩි ඩිපොසිට් එකක් දාගන්න ඕනේ අපෙන් හරහා හදන ඇකවුන්ට් එකට. ඒ කියන්නේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා හදන ඇකවුන්ට් එකට. ඊට පස්සේ ඔයාලට අපි 500ක ෆ්‍රී ඩිපොසිට් එකක් දාලා දෙනවා. හැමෝටම කරගන්න පුළුවන්. ඔයාලා. දැන් මම රෙජිස්ටර් වෙලා ෆ්‍රී ඩිපොසිට් එකක් දිනා ගන්න කියනවා. ඔයාලා මුලින්ම 500ට වැඩි ගාණක් දාගෙන ඉන්න ඕන. දාගත්තට පස්සේ තමයි අපි ඔයාලට මේ ෆ්‍රී ඩිපොසිට් එක දාලා දෙන්නේ. ඒකටත් ජොයින් වෙලා කැමති කට්ටිය දාන්න. මොකද 500ක් තියෙනවා කියන්නේ හොඳ ගේමක් ගහ ගන්න පුළුවන්. ඔන්න ගයිස් අපිට ලොස් දෙකක් ගියා. අපි බලමු මේ රවුන්ඩ් එකට මම මේ විදිහට බෙට් එක ප්ලේස් කරනවා 1000 දෙයක්. බලමු මේ රවුන්ඩ් එක කීයෙන් ගන්න පුළුවන් වේද කියලා. අපි ටාගට් කරන දෙකෙන්ම ගන්න. මම එකක් මේ විදිහට 70 වගේ ගත්තා, අනිත් එකත් 2.20 විතර ගත්තා ගයිස්. ඒකත් අපි වින්. මේ විදිහට කරොත් අනිවාර්යෙන්ම මම ලොකු ගේමක් ගහ ගන්න පුළුවන් ගයිස්. මං කිව්වේ මේ විදිහටම ප්ලේ කරන්න, මොකද හැම එකටම දාන්න කියලා ලොස් වෙන්න එපා. ඔන්න දැන් තව ට්‍රික්ස් එක අනිත් දෙවෙනි එකත් අපිට කරන්න පුළුවන්. 10න් උඩ රවුන්ඩ් එකත් යනවා. අපි මේකටත් බෙට් එක ප්ලේස් කරමු. ඔන්න 10න් උඩ ගියාට පස්සෙත් කරන්නේ අපි තියෙන බැලන්ස් එකේ ගානම තියලා මේකටත් බෙට් එක ප්ලේස් කරනවා. හැම වෙලේම එක වගේ මේ වගේ රවුන්ඩ් යන්නේ නෑ. යනකම් අපි ඉඳලා බලලා තමයි බෙට් එක ප්ලේස් කරන්න ඕන. බලමු මේ රවුන්ඩ් එකත් අපි කීයෙන් ගන්න පුළුවන් වෙයිද කියලා. මේකත් ගයිස් මං ඔන්න දෙකම ගත්තා. එකත් දෙකෙන් ආවේ. ඔන්න ඒ රවුන්ඩ් එකත් වින්. මෙතනින් පස්සේ අපි ආයේ බෙට් ප්ලේස් කරන්නේ අර වගේ රවුන්ඩ් එකක් එනකම් බලාගෙන ඉන්න ඕන. නෝ ගයිස් දැන් අද දවසේ මගේ වින් එක 6000කට වැඩි වින් එකම තියෙනවා. 6800 ගාන. මං ඔයාලටත් ආයෙ සැරයක් කියනවා මේ ගේම් එක ප්ලේ කරද්දි අනිවාර්යයෙන්ම ඉවසීමෙන් ප්ලේ කරන්න ඕන. මොකද කලබල වෙලා ප්ලේ කරන්න ගියොත් මේක ලොස් වෙනවා. මොකද එක ලොස් එකක් ගියා කියලා කලබල වෙන්නේ නැතුව හරියට මේ විදිහට කරොත් ප්ලේ කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාලගේ කෝල් එකෙන් ඇකවුන්ට් එකත් අප් කරගන්න පුළුවන් ගයිස්. අපේ ට්‍රික්ස් වලට ඔයාලට ඒවා දැනගන්න පුළුවන්. අපි ඒවා කියන්නේ ඇකවුන්ට් එක අප් කරද්දි ඔයාලට කියලා දෙනවා. වීඩියෝ සීරීස් එකකුත් තියෙනවා. අපි ඒකත් ඔයාලට ෆ්‍රීම ලබා දෙනවා මේ විදිහට ඇනලයිස් කරන්න කොහොමද කියලා. එහෙනම් ගයිස් අපේ ගෲප් එකට ජොයින් වෙන්න කියලා ආරාධනා කරන හැමෝටම. එහෙනම් මං පල්ලෙන් WhatsApp නම්බරේ දාලා දෙන්නම්. ඔයාලා මට මැසේජ් එකක් දාන්න. කෝල් එකෙන් ඇකවුන්ට් අප් කරගන්න කට්ටියට එහෙම කරගන්නත් පුළුවන්. අපේ ඇකවුන්ට් එකක් අපේ ප්‍රොමෝ කෝඩ් එකෙන් හදාගෙන ඔයාලට ඒකට ඩිපොසිට් එකක් දාගෙන ඒකෙන් ඔයාලගේ ඇකවුන්ට් එක අප් කරගන්න පුළුවන් ගයිස්. එහෙම කරොත් මොකද ඔයාලගේ ෆ්‍රී ඩිපොසිට් එකකුත් අපි දාලා දෙනවා. කෝල් එකෙන් ඇකවුන්ට් අප් කරන කට්ටියට මේ කියන්න ඕන දේ තමයි වින් එකෙන් අපි 150 ගන්න. මොකද ඇකවුන්ට් එකක් අපි නිකන් අප් කරලා වැඩක් නෑ. ඒ කියන්නේ සාමාන්‍ය ඇකවුන්ට් එකක් අප් කරනකොට ඒකේ තියෙන්න ඕන සාමාන්‍යයෙන් ඔයාලගේ 2500ක් වගේ ඇකවුන්ට් එකේ තියෙන්න ඕන. අපි මේ ඊට පස්සේ අපි ඇකවුන්ට් එක අප් කරන්නේ සාමාන්‍යයෙන් පොඩි ගණන් දාලා බෑ, මේ අවම 2500ක්වත් තියෙන්න ඕන. ඊට පස්සේ සාමාන්‍යයෙන් මේකේ වටිනාකම නිසා තමයි 150ක් ගන්න ගයිස් අපි. 150ක් අරන් ඉතිරි 150 ඔයාලා උදාහරණයක් විදිහට මං කියන්නම් 5000ක් දාලා ඇකවුන්ට් එක අපි 15000ට අප් කරොත් වින් එක 10000යි. වින් එක 10000 කියන්නේ අපි 150ක් ගන්න. ඒ කියන්නේ අපිට 5000යි ඔයාලට 5000යි. ඔයාලට ගන්න තියෙන කිසිම දෙයක් කරන්න නෑ. WhatsApp video call එක අරන් ඔයාලට ස්ක්‍රීන් එක ෂෙයා කරා. ඊට පස්සේ ඔයාලගේ ප්ලේ කරන සයිට් එකට ගියා. 888 22 බෙට්, මල් මෙල් බෙට්, TB bet, plane බෙට් ඕනම සයිට් එකකට ගිහලා ඔයාලට ගන්න තියෙන්නේ සයිට් එකේ ගේම් එකට ගිහලා අපි ක්‍රෑෂ් සහ ඇවියේටර් ගේම් දෙකම ප්ලේ කරනවා. ඊට පස්සේ ඔයාලට ගේම් එකට ගිහිල්ලා ස්ක්‍රීන් එක ෂෙයා කරලා බලන්න ඉන්න තියෙන්නේ. අපි කියන බෙට් එක ඔයාලා දැම්මා. ඔයාලා කියන ගානින් ගලවන්න තියෙන්නේ. අපි ඔක්කොම ගානටම ඇනලයිස් කරලා සිග්නල් එකක් ලබා දෙන සිග්නල් එකක් කියන්නේ මෙහෙම මේ ප්ලේ කරන ගමන් ලයිව් මේ විදිහට කියනවා මේකට දාන්න, මේ ගානින් ගන්න, මේ ගානින් ගලවන්න ඔක්කොම කියනවා ගයිස්. එහෙනම් ඒකට කැමති කට්ටියක් ජොයින් වෙන්න. එහෙනම් මං අද වීඩියෝ එක නවත්තනවා. මේ හැමෝම වෙනම මැසේජ් එකක් දාන්න ඇකවුන්ට් අප් කරගන්න කට්ටියයි ඔයාලා අපේ ප්‍රොමෝ කෝඩ් එකෙන් ඇකවුන්ට් එකක් හදාගෙන ෆ්‍රී ඩිපොසිට් එකක් දිනා ගන්න පුළුවන්. එහෙනම් හැමෝටම ආරාධනා කරනවා අනිවාර්යයෙන්ම ජය වින් එකක් ගන්න පුළුවන් වේවා කියලා. හැමෝටම ජයෙන් ජයම වේවා. තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.